මේක දාගත්තට පස්සේ ෆිල් දෙක අවුට් හෙස්ට අර සෑන්ඩ් ස්ටෝම් එක මට බේරෙන්න පුළුවන් හරිද මෙන්න මේ මාස්ක් එක හදාගත්තට පස්සේ ඒක අවුලක් වෙන්නේ ඊට පස්සේ මට බ්‍රීත් කරන්න පුළුවන් අවුලක් නැතුව ඒක හැදුවට පස්සේ ඒතොර ගුණාටුවක් එනකොට අපේ කට්ටියව ගුණාට අන්දර හරිද අන්න වැඩි ලයන් එහෙම ලයිව් එක බලන් ඉන්නවද නැහනේ ගුණාටුවක් එනකොට කියනවා ලයන් දැන් ගුණාටුවෙන් අපිට ඩැමේජ් වෙන්නේ නැහැ කියලා හරිද අපේ බූරුව ටිකත් ඉදී මුකුත් වෙන්නේ නැහැ කියලා හරිද ඒ මම ඉන්නේ මේ මාස්ක් එක දාගෙනනේ එතකොට මට අවුලක් වෙන්නේ නැහැ අපේ උන් ටික මැරෙනවා හරි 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 මට මතක් කරන්න කුණාටුවක් එනකොට එළියට ගන්න හරිද අර උදෙන් ඩැමේජ් වෙන්නේ නැහැ නේ කියලා අපි ආසල් ලැගම හරිද 2 hours later නෑ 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 දැන් ඒක ඩැමේජ් වෙන්නේ නැහැ අපිට නැද්ද නෑ නෑ ෂුවර්ද අපි ෂුවර් නෑ ඔව් ඔය මලේ මම මේ මැප් එක බලන්න මැප් එක බලන්න මැප් එක බලන්න මම එළියේ ඉන්නේ මේ ගෙදර නෙමෙයි ඉන්නේ දැක කොහෙද නේ? යකෝ මේ දුව දුවෙන් අපර පේන්නේ දුව මැප් එකේ මේ. අත් එකේ වපර පේන්නේ නැහැ. ලයින් අය බොබි තවයි. මම ඉන්නේ ගිවල් ළඟ. මේ? ඔව් නේද? අඩ! නෑ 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 මේ තියු මේ ඉන්නේ මම මේ. මේ ඉදින් අර ඩැමේජ් වෙනවා. නෑ නෑ බං ඒ බොරුවට ඉන්නවා. ඔය ඔයි. මේ ඩැමේජ් වෙන්නේ යකෝ මේ මගේ හෙල්ත් එක බලන්න දැකද? මගේ එයි මේ අඩු වෙන්නේ. Women. Ah, make one. Ma make it. Ah, me behave like women. Now, what are you? Na. Me, me, me. Then, me. Me. Then, me. Oh, moon head. Then, na. Then, na. Na, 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 na. What? Bila balum, bila balum. Hey, why is gatte ke na ya ne? Huh? Week ke kada? Na, na, bang. ඔය දින ඩියාකුරෙන් නම් පටන් ගන්න මට කියවන්න බෑ ඩියාකුරෙන් නම් පටන් ගන්න කිසිම බේදක් නැහැ නේ මම අර ගත්තා ඇයි ඔය දුන්නේ නේද නැහැ අම නිකන් කියන් දීව මේ මම මැරෙන්නේ නැත්නම් මගේ මේ මාස්ක් එකේ ඉඳා අනේ